JavaScript string method series එකේ අද අපි කතා කරන්න යන්නේ split කියන method එක ගැන. අයිබන් මගේ ෆ්‍රන්ට් එන්ඩ් යාළුවෝ හැමෝටම ඔබ මේක තුල අසිරින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ සෑහෙන වටින සහ මේ function එක, මේ method එක ගොඩක් use වෙනවා code කරද්දී JavaScript වල. හරි. එහෙනම් අපි කෙලින්ම අපි මේ function එක ගැන කතා කරමු. right. split function එක. මෙතන JavaScript එක මම call කරලා තිනවා script.js එක HTML එකේ මම script.js එකට යන්න. මම variable එකක් හදන්නම් let text සමානයි how are you doing today කියලා string එකක් මෙතන තියෙනවා. හරි. දැන් මේ string එක දිහා බලපුවාම ඕගොල්ලන්ට පේනව නේද මේ හැම එකම space එකකින් තමයි මෙන්න මේ sentence එක බෙදෙන්නේ. එතකොට මේ හැම එකම ස්පේසිං එකකින් නම් වෙන්නේ මට මේ එක තනි වචනේ ගානේ මට ගන්න පුළුවන් නේද? හරිද? ඒක තමයි අපි ස්ප්ලිට් කරනවයි කියන්නේ. අපි ස්ප්ලිට් කරන්නේ කොතනින්ද? ස්ප්ලිට් කරන කැරක්ටර් එක දෙන්න. ඒක තමයි ස්පේස් එක. එහෙනම් අපි console log එකක් දාමු text.split කියලා මම ඩබල් කෝට්ස් එක මැද්දේ පොඩි ස්පේස් එකක් තිබ්බොත් ස්පේස් එකෙන් කඩන්න කියන එක තමයි මේකේ තේරුම. මම මේක සේව් කරාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් array එකක් විදිහට මෙතන ඩිස්ප්ලේ වෙනවා. දැන් ඔයගලන්ට බැලුවොත් මේ එක array එකක්. ඒ කියන්නේ අපි string එකක් array එකක් බවට පත් කරන්නේ split කියන function එකෙන්. මම මෙතන ස්පේස් එකක් යවලා තිබ්බ නිසා තමයි how are you doing today කියන එක කඩලා තියෙන්නේ length එක 5ක් වෙන array එකකට. මොකද ඔක්කොම වචන 5ක් තියෙනවානේ sentence එකේ. එකම දේ space එකකින් තමයි ඒක වෙනස් වෙන්නේ. දැන් එතකොට අපිට පුළුවන් මේක දැන් console log එකක් නේ ගත්තේ. මම මේක comment කරගන්නම්. මම නිකන් variable එකකට ගන්නම් const කියලා my array කියලා. ඒක මම equal කරනවා මෙන්න මේකට. හරිද? right. ඊට පස්සේ මම console log කරාම my array එකේ 1 කවුද? වරහණක් වහලා නැහැ. ඒක තමයි array එක ආවේ. right. මේකේ කියන එක තමයි 1 එකේ ඉන්නේ. ඊළඟට 0 මේක 0 index 0 base නේ යන්නේ. එතකොට මේක how කියලා දිනවා. මම කොට stream කරගන්නම්. හරි. එතකොට මේ බිඳුව කියන්නේ how. ඊට පස්සේ කියන එක එන්නේ මෙතන 1 කියලා දැම්මොත් 1 කියලා දැම්මාම කියලා එනවා. ඊට පස්සේ 2 කියලා දැම්මොත් doing. ඒ කියන්නේ 3 කියලා දැම්මොත් 3 කියලා දැම්මොත් doing කියලා එනවා. ඒතර 0 1 2 3. ඔන්න ඔය ආකාරයට. හරි. දැන් අපි මේ විදියට ස්ප්ලිට් කරපුවාම 5ක් විතර මෙතන ආවනේ. මම මේ console log එක මකන්නම්. හරි. right. මම මේකත් මකන්නම්. මේ line දෙකම මැකුවා. හරි. දැන් එතකොට මේකේ තියෙනවනේ 5ක විතර මේ array එකක්. මම මේක පොඩ්ඩක් zoom out කරගන්නම්. මෙතන array එකක් තියෙනවනේ 5ක විතර. මට ඕනනම් මෙන්න මේක හරිද? මම ඉස්සලා දාපු එක පොඩ්ඩකට දාන්නම්. මේකම තමයි මම මෙතන දාලා තියෙන්නේ my array කියලා. මම මෙතන හරි. මුලින්ම මේ console log එකක් දාමු. console log කියලා my array කියලා දැම්මොත් console නෑ console dot හරි. දැන් මේක මම මකන්නම්. හරි. දැන් මෙතන 5ක් තියෙනවනේ. මට ඕනේ නම් මෙතන පළවෙනි 3 1 2 3 මේ ටික විතරක් array එකකට ගන්න. දැන් මෙතන ස්ප්ලිට් වුණානේ ඔක්කොම ටික. නමුත් නෑ. මට ඔක්කොම ඕනේ ස්ප්ලිට් කරගන්න ඒ කියන්නේ 3කින්. 3ක් කියලා දුන්නොත් separate එක. ඒක තමයි මේ අපි කියන්නේ limit කරනවා කියලා. මේක array එකකින් element 3කට විතරක් හදාගන්න කියලා මම මෙහෙම කිව්වොත් මෙන්න මේක 3කට මේක හදා ගන්නවා. මම මේක බිඳුව කිව්වොත් මුකුත් නෑ. 1 කිව්වොත් එක array එකේ එක element එකයි. 2 කිව්වොත් මෙහෙමයි. 4 කිව්වොත් 4යි. 5 කිව්වොත් ඒ විදියයි. 6 කිව්වොත් මොකද වෙන්නේ? වැඩිපුර දැන් 6 දාපු ගාම 5යි රිටර්න් කරන්නේ. මොකද 6ක් මේකේ නැති නිසා. මම මෙතන ලිව්වොත් තවත් මේ විදිහට එතකොට 6ක් කියලා මෙතන වෙනවා. දැන් මම මේක මකපුවාම 5යි
අවුට් කරන්න. මොකද මෙච්චරනේ තියෙන්නේ. මේ ස්ට්‍රිං එකේ ඊට වඩා නැහැ. ඒ නිසා තමයි මේක අපි මේ ලිමිට් කරන්න පුළුවන් ඇරේ එකක් හැදෙන්න. හැබැයි ඔක්කොම ඕනේ නැහැ. පළවෙනි 3 දෙනා කියලා නම් අපි කමා 3 කියලා දානවා. එතකොට 3ක් සහිත 3 එලිමන්ට් 3ක් සහිත ඇරේ එකක් තමයි එතන my array කියලා මෙතන අපි වේරියබල් එකට ගන්නෙ. right. එහෙනම් මේ ටික තමයි මට ඕන වුණේ ඔයගලන්ට මේ JavaScript එකේ split කියන මෙතඩ් එක ගැන ඔයගොල්ලන්ට හොඳ අයිඩියාවක් ගන්න. මොකද ස්ට්‍රිං එකක් අපිට ඇරේ එකක් බවට කන්වර්ට් කරගන්න පුළුවන් මෙන්න මේ ස්ප්ලිට් කියන මෙතඩ් එක පාවිච්චි කරලා. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් කරන්න, channel එකට අලුත් නම් subscribe කරන්න. එහෙනම් ඊළඟ දවසේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැම දිනකටම ජය වේවා. cheers අපි ගියා.